ඊශ්‍රායල් වලින් ඕඩර් එකක් ආවා. ඉතින් බොහොම ස්තුතියි මල්ලි අපි විශ්වාස කරලා අපිට දෙන ඕඩර්ස් වලට. ඉතින් මේක යන්නේ ඇඹිලිපිටියට ඊශ්‍රායලේ ඉන්න තාත්තගෙන් ආදරණීය දුවණියට තමයි මේ ගිෆ්ට් එක යන්නේ. ඉතින් අපේ තිබ්බ රුපියල් 30,000 පැකේජ් එකට එයා නට්ස් වර්ග ටිකක් ඇඩ් කරගෙන සම්පූර්ණ 35,500ක ඕඩර් එකක් ඇරේන්ජ් කරගත්තා. දැන් ඔයාලට පේනවා මොකද්ද ඒ ඕඩර් එක කියලා. මෙතන හැම නට්ස් වර්ගයකින්ම ග්‍රෑම් 200 ගානේ තමයි ඒ අපේ තිබ්බ රුපියල් 30,000 පැකේජ් එකට ඇඩ් කරගත්තේ. ඉතින් පිස්තාචියෝ ග්‍රෑම් 200යි, කැෂෝ, ආමන්ඩ්, ප්ලම්ස් කියන වර්ග ටිකෙන් ග්‍රෑම් 200 ගානේ ඇඩ් කරගෙන මෙතන මික්ස් චොක්ලට් කිලෝ 3ක් තියෙනවා. සලීම් චීස් 2යි, ප්‍රින්ගල්ස් 3යි, ක්‍රාෆ්ට් චීස් ටින් එකයි, නියුටෙලා එකයි. ඔයාලට දැන් මේ පේන චොක්ලට් ටිකයි තමයි අපේ රුපියල් 30,000 පැකේජ් එකට ඇඩ් වෙලා, එයාලා සම්පූර්ණ පැකේජ් එක මේ විදිහට ඇරේන්ජ් කරගත්තේ. ඉතින් ආයෙම කියනවා බොහොම ස්තුතියි ඔයාලා දෙන මේ ඕඩර්ස් වලට. ඉතින් ඔයාලටත් ඕන නම් WhatsApp message එකක් දාන්න මේ විදිහට ලස්සන පැකේජ් එකක් ලංකාවේ ඕනම තැනකට පිටත් කරගන්න. එහෙනම් ගිහින් එන්න.